දරින් පිළිගන්නවන්නේ අද ඔයගොල්ලෝ එකතු වෙන්නේ SS Power Tech YouTube channel තවත් අලුත් වීඩියෝයක් එක්ක. අද මම කතා කරන්න යන්නේ ඔයගොල්ලෝගේ තියෙන ස්මාර්ට්ෆෝන් එකේ කොහොමද subscribe animation බටනයක් හදාගන්නේ කියලා. ඉතින් යන්න මම subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහළ තියෙන bell icon එක උඩ එකපාරක් click කරලා මගේ වීඩියෝ upload කරපු ගමන් බලන්න පුළුවන්. ඉතින් යන්න දැන් අපි දැන් මම ඔයගොල්ලෝ පහළ description එකෙන් link එකක් දාලා තියෙනවා. ඒකට ගිහින් subscribe animation button එක download කරගන්න. මම මේ link එකෙන් තමයි දැන් ගිහිල්ලා තියෙන්නේ. ඒක මෙතන තියෙනවා subscribe animation download කියලා. ඒක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ මෙතන download වෙනවා ඔයගොල්ලෝ පේනවා ඇති. දැන් මේක download වෙලා ඉවරයි. මම දැන් මේකේ වීඩියෝ පොඩ්ඩක් පෙන්නන්න. මේක green screen එකක් තියෙන මේ වගේ subscribe animation button එකක්. මේකට දැන් අපිට කරන්න ඕනේ logo එකකුයි text එකකුයි දාගන්න. කියන්නේ මේක කරන්න නම් අපිට KineMaster application එක තියෙන්න ඕනේ. ඕකට මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් කියලා දුන්නා KineMaster mod version එක download කරගන්න කොහොමද කියලා. ඒකෙන් තමයි මාත් දැන් කරන්න යන්නේ. ඉතින් මම මේ විදිහට KineMaster open කරගන්න. හරියන්නේ මේ විදිහට මගේ KineMaster application එක open වෙනවා. මම මෙතනින් create new යන්නම්. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ size එක දෙන්න කියනවා. එතනින් මම මේ විදිහට දීලා තියන්න. ඊට පස්සේ next කරනවා. ඊට පස්සේ මේ විදිහට තමයි ඔයගොල්ලන්ට එන්නේ. ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මෙතන download වලට ගිහින් ඔයගොල්ලෝගේ subscribe animation button එක තෝරගන්න ඕනේ. මම මේක ගන්නම්. හරියන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක play කරලා බලන්න පුළුවන් මේ විදිහට. හරියන්නේ දැන් අපි ඉස්සෙල්ලම කරන්න යන්නේ මේක logo එකක් add කරන්න. මම මෙතන layer වලට ගිහින් media වලට යනවා. ඊට පස්සේ මම මෙතන මගේ logo එක දෙන්නම්. මම මේ විදිහට එක දෙනවා. ඊට පස්සේ මේක මේ විදිහට අපිට හරියට මේවා කරලා මෙතනට paste කරන්න ඕනේ හරියටම. මේක paste කරගන්න දැනට හරියන්නේ. දැන් මේකට මම test එක add කරගන්න මේ විදිහටම මම මෙතන layer වලට ගිහින් test කියන බටන් එක click කරලා මෙතන මගේ name එක දෙනවා channel එකේ. හරියන්නේ. දැන් මගේ test එක ඇවිල්ලා තියෙන එක දැන් white color එකෙන් තියෙන්නේ. මම මේක දැන් black කරගන්නවා. මෙතන ඔයගොල්ලෝ පේන තේ පොඩි circle එකක් තියෙනවා සුදු පාට එකකින් black එක තෝරලා හරි ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ අපි මේකට මොකක් හරි ෆොන්ට් එකක් දෙන්න තමයි යන්නේ දැන්. මම මේ ෆොන්ට් එක දෙනවා. ඒක පොඩ්ඩක් බෝල්ඩ් නිසා කට්ටියට පේන නිසා උඩට මම මේක මේ විදිහට පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගෙන මේ විදිහට පේස්ට් කරනවා. හරියන්නේ දැන් මගේ logo එකත් හරි ටෙස්ට් එකත් හරි. මම මේ ටෙස්ට් එක මේ ගන්නට හරියටම තියාගන්නවා. මේ විදිහට අපිට දික් කරගන්න පුළුවන් logo එකයි test එකයි. හැබැයි මේ animation button එකේ ඒ ගානම තමයි ඒගොල්ලෝ download කරලා දුන්නේ ගානමයි. දැන් අපි මේක animation දෙන්න ඕනේ logo එකටයි අපේ test එකටයි. නැත්නම් මේක උඩ ඉඳලා පල්ලෙහාට එන්නේ නැහැ. පල්ලේ ඉඳලා උඩට යන්නේ නැහැ. මම මේ විදිහට ඉස්සෙල්ලා logo එකට දෙනවා. මේ විදිහට click කරලා මෙතන in animation එක තියෙනවා. ඒකෙන් දෙනවා මම slide up කියන එක. ඒතර පල්ලේ ඉදලා උඩට එනවා. මේකෙන් ඕගොල්ලෝ මේකේ ස්පීඩ් එක වෙනස් කරගන්න පුළුවන්. මම එක්කම තියාගන්නයි මේ ඇනිමේෂන් බටන් එකේ ස්පීඩ් එක එක නිසා. මම ආයෙත් ක්ලික් කරලා ඒකට අවුට් ඇනිමේෂන් එකක් දෙනවා. මේක පල්ලෙහාට යන්න ඕන නිසා මේකට මම දෙනවා ස්ලයිඩ් ඩවුන් කියලා. දැන් අපේ දෙකම හරි. ඊට පස්සේ මම ටෙස්ට් එකකට දෙනවා දැන් ඉන් ඇනිමේෂන් එක ස්ලයිඩ් අප් out animation එක slide down කියලා දෙනවා. මේ විදිහට හරියන්නේ. දැන් අපේ දෙකම හරි. මේ විදිහට අපිට play කරලා බලන්න පුළුවන්. මේ දෙකම දැන් එකට එන්නේ. හරියන්නේ. දැන් මේක අපිට download කරගන්න තමයි තියෙන්නේ. මම මේ විදිහට download click කරලා මෙතන අපිට resolution එක දෙන්න පුළුවන්. ඔබට මම මෙතන 720 දෙන්නම් දැනට. MB 3ක් වගේ ගන්නක්. ඒ අපිට මෙතන high කරගන්න පුළුවන් වුණා නම් මේක මම MB 4ට දැනට download කරගන්නම්.
මේක ඉක්මනට සේවිං වෙනවා. මේක මොඩ් version එක නිසා කයින් මාස්ටර් අපිට watermark බලා ගන්න ඉන්නේ. ඒක හොඳයි ඇත්තටම. දැන් මම කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ මේක කොහොමද වීඩියෝ එකට ඇඩ් කරගන්නේ කියලා. මම අර create new ගිහිල්ලා මේ විදිහට ගිහිල්ලා මෙතනින් මම වීඩියෝ එකක් තෝරගන්න. මේක දෙන්නම් දැනට. මගේ ඉන්ට්‍රෝ වීඩියෝ එකක් දෙන්න තමයි මම හදන්නේ දැන්. හරියට මේ විදිහට මම ඉන්ට්‍රෝ වීඩියෝ එක දුන්නා. මම මේ මැදට තමයි මගේ ඇනිමේෂන් බටන් එක දෙන්න හදන්නේ. මේ විදිහට මම ක්ලික් කළා ප්ලේ එකට ගිහින් මීඩියා වලට යනවා. ඊට පස්සේ අපි දැන් යන්න ඕනේ එක්ස්පෝර්ට් කියන බටන් එකට. ඕවට දැන් පේන්නව ඇති අපි දැන් ඩවුන්ලෝඩ් කරගත්ත ඇනිමේෂන් බටන් එක මෙතන තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ ග්‍රීන් ස්ක්‍රීන් එක එනවා. මේක පොඩ්ඩක් මේ ගානට තියාගෙන මේක මේ විදිහට මම සෙන්ටර් කරගන්නවා ගානට. මේක ඕන නම් අපිට මැක්සිමස් කරගන්න පුළුවන් පොඩ්ඩක්. හරියන්නේ. දැන් අපි මේකේ ග්‍රීන් ස්ක්‍රීන් එක අයින් කරන්න යන්නේ. මේ විදිහට අපිට ඕන නම් මැදට කරගන්න පුළුවන්. ඩියුරේෂන් එක නම් වැඩි කරගන්න බෑ ඇත්තට. මම මේ විදිහට තියාගෙන මෙතන පල්ලෙහාට ගියත් පස්සේ තියෙනවා chroma key නැත්නම් chroma up key කියලා. ඒක ක්ලික් කරලා enable කරගන්න. ඕකට දැන් පේන ඇති දැන් මේක green screen එක ගියා. ඊට පස්සේ හරිය ලකුණ ක්ලික් කරන්න විතරයි ඔයගොල්ලන්ට තියෙන්නේ. හරියන්නේ. ඊට පස්සේ අපිට මේක play කරලා බලන්න පුළුවන්. දැන් මේක ලස්සනට green screen එකක් එක්ක green screen එක නැතුව animation button එක play වෙනවා. ඊට පස්සේ ඉස්සෙල්ලා කිව්ව විදිහටම මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්නේ නැහැ. ඉතින් ඔය ටික තමයි අද වීඩියෝෙන් කතා කරන්න තිබ්බේ කොහොමද subscribe animation button එකක් ෆෝන් එකෙන් හදාගන්න කියලා. ඉතින් අදට වීඩියෝ එක අවසන්. ඉතින් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහළ තියෙන bell icon එක උඩ පාරක් click කරලා ඒක all දාගත්තොත් මගේ වීඩියෝ upload කරපු ගාව කොට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වටිනවා නම් මේක like එකක් දාන්න, comment section එකේ comment එකක් දාන්න, යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ අපි හැමෝම හම්බෙමු.